සුබ දවසක් යාළුවනේ සියලුම දෙනාට. ඉතින් අද මම ටිකක් ශෝක ජනක වීඩියෝ එකක් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් අපි දන්නවා කවුරුත් දන්න නිලි රැජිනා, ශ්‍රී ලාංකීය සිනමාවේ නිලි රැජිනා වන මාලිනී ෆොන්සේකා මහත්මිය අපි අතරින් වියෝ වෙලා තියෙනවා. ඉතින් ශ්‍රී ලාංකීය සිනමාවට ඇය කරපු සේවය කියලා නිම කරන්න බැරි තරම්. ඉතින් කෙනෙක්ගේ තත්ත්වයක් හදාගත්තාම ඒ තත්ත්වය පවත්වා ගන්න හරි අමාරුයි ඕනම ක්ෂේත්‍රයක එහෙමයි. ඉතින් රංගන ක්ෂේත්‍රයේ ඇය තබාගත්තු සලකුණ, ඇය තියපු වාර්තාවන් ඇත්තටම කියලා නිම කරන්න බැරි තරම් ඇය ශ්‍රී ලාංකේය සිනමාවට කරපු සේවය, ශ්‍රී ලාංකේය සිනමාව මේ වන විට මේ පවතින තත්ත්වයට ඇයගෙන් වෙලා තියෙන සේවය කියලා නිම කරන්න බැරි තරම්. ඉතින් අපි හැමෝටම කනගාටුදායක දවසක්. ඇය රඟපාන ෆිල්ම් එකක් නොබලපු කෙනෙක් ශ්‍රී ලංකාවේ නැති තරම්. ඉතින් ඒ තරමටම මිනිස්සුන්ගේ හදවත් වලට කතා කරපු රංගන ශිල්පිනියක් තමයි මාලිනී ෆොන්සේකා මහත්මිය. ඉතින් අපි හැමෝම එකතු වෙලා ඇයට නිවන් සුව පතමු. ඇයගේ වියෝව සම්බන්ධව ජනප්‍රිය ගායක ශිල්පීන්, රංගන ශිල්පීන්ගේ අදහස් ටිකකුත් එක්ක මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් යාළුවනේ හැමෝටම තෙරුවන් සරණයි. අපි හැමෝම එකතු වෙලා ඇයට නිවන් සුව ප්‍රාර්ථනා කරමු.